ශ්‍රී ලංකාව සොබාදහමේ අපූර්ව උරුමයන් රැසක් පිරි දිවයිනක්. හරිතවත් ඒ දිවයිනේ තවත් එක් උරුමයකි සොබාදහම දායාද කළ ඖෂධීය ශාක. අතීතයේ පටන් ස්වදේශිකයින් එම ශාකවල ගුණ හඳුනාගෙන ඒ ඇසුරින් අනර්ඝ හෙළවසු නිමවා ගන්නට සමත් වුණා. මේ ශාකසාරයන් ගැන පර්යේෂණයන් සිදු කළ වෛද්‍ය CSS ද සිල්වා මහතා සහ නිහාල් ද සිල්වා ඒ ඇසුරින් ආයුර්වේද සත්කාරයක් නිෂ්පාදනය කරනු ලැබුවා. 1986 වසරේදී ආරම්භ වූ ඖෂධ ලංකා සමාගම නැචරලී සන්නාමයෙන් ආයුර්වේද ගුණයෙන් යුතු කැප්සියුල් නිෂ්පාදන වෙළඳපළ වෙත නිකුත් කරනු ලැබුවා. එදා CSS ද සිල්වා මහතා යොදාගත් ඖෂධීය සත්කාරයන් අද වෛද්‍ය ප්‍රියදර්ශන බෙන්තොට ආරච්චිගේ සිය මූලිකත්වයෙන් පළපුරුදු සේවකයන්ගෙන් නවීන යන්ත්‍ර සූත්‍ර සහ විද්‍යාගාරවලින් සමන්විතව නැචරලී සිලෝන් ලෙස රුව රකින ආයුර්වේද සත්කාර පෙළක් ඔබ වෙත තිළිණ කරනු ලබනවා. කුරුඳු, ගොටුකොළ, කස්තුරි කහ, කෝමාරිකා, පිටවක්කා, කොකුම්, සුදු හඳුන්, වැල්මී, සුවඳ කොට්ටන්, ගොඩපර සහ නීල්යාදී තෛලය වැනි ඖෂධීය සංයෝගයන් නැචරලී සිලෝන් තම නිෂ්පාදන සඳහා යොදා ගනු ලබනවා. කාර්යබහුල ජීවන රටාවකට හුරු වී සිටින ඔබට ආයුර්වේද ගුණයන් කැප්සියුල් එකක් ලෙසට ලැබෙන්නේ අප්‍රමාණ පර්යේෂණයන් වල ප්‍රතිඵල ලෙසටයි. පිටවක්කා, කුරුඳු, කහ, ගොටුකොළ වැනි ආයුර්වේද ඔසුවලින් නිපද වූ නැචරලී සිලෝන් කැප්සියුල් ඔබේ වෙහෙසෙන සිරුරට පිබිදීමක් ලබා දෙයි. කැප්සියුල් වලට සීමා වූ නිෂ්පාදනයන් අද විවිධාකාර වූ නවීන නිෂ්පාදනයන් ගණනාවක් බවට පත්වන්නේ ඔබේ රුවට බාහිර සත්කාරයක් ලෙසින්ය. ඔබේ වරලසට සත්කාරයක් ලෙසින් නිපදවෙන කේශාරු පාරම්පරික හෙළ오සු වට්ටෝරු වලට අනුව නිෂ්පාදනය කරනු ලබයි. කේශාරු හෙයා ඔයිල්, ෂැම්පූ සහ කන්ඩිෂනර් සත්කාරයන් ඔබේ හැඩ කරන වරලස වෙනුවෙන්මයි. ඖෂධීය හෙළ오සු සංයෝගයෙන් එන Naturally Ceylon face wash, cleanser, scrub, toner සහ සෝප් යන නිෂ්පාදන ඔබේ ලස්සන මුහුණ රැකගන්නයි. ස්වභාවික රෝස මල් පෙති සාරය, සුදු හඳුන්, වෙනිවැල් වැනි ඔසු සංයෝගයෙන් එන බොඩි ලෝෂන් ඔබේ සමේ දිදුලන පැහැය වැඩි කරවයි. නැචරලි සලෝන් නිෂ්පාදනය කරන ඖෂධීය ක්‍රීම් වර්ග තවත් පර්යේෂණයන් පෙළක ප්‍රතිඵලයක්. Face cream, night cream, day cream, mud pack වැනි සත්කාර ඔබේ සම පෝෂණය කරමින් සුසිනිඳු බව රැකදෙයි. සෞඛ්‍යාරක්ෂිත බව ප්‍රමිතිය තවත් තහවුරු කරමින් නැචරලි සලෝන් තම සියලුම නිෂ්පාදන සඳහා ජාත්‍යන්තරය පිළිගත් GMP සහ HACCP තත්ත්ව සහතික ලබා සිටින ආයතනයකි. Naturally Salon 100% සෞඛ්‍යාරක්ෂිත ක්‍රමවේදයන් ඔස්සේ සැකසුණු තමන්ගේම කර්මාන්ත ශාලා සංකීර්ණයක සිට නිෂ්පාදන ක්‍රියාවලිය ආරම්භයේ සිට අවසානය දක්වාම පළපුරුදු සේවකයින්ගේ අධීක්ෂණය යටතේ සිදු කරනු ලබනවා. රසායනාගාර තුළ සිටින ඉහළම පුහුණුවක් සහිත නිලධාරීන් විසින් තත්ත්ව පරීක්ෂාවට ලක් කර අනුමැතිය ලත් අමුද්‍රව්‍ය පමණක් නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා කර්මාන්ත ශාලාව වෙත යොමු කරනවා. ඇසුරුම් කිරීම සඳහා යොමු කිරීමට පෙර නිෂ්පාදනයන් නැවත වරක් රසායනාගාර පරීක්ෂාවට ලක් කරනු ලබනවා. එහිදී තත්ත්ව පරීක්ෂණය සමත් නිෂ්පාදනයන් පමණක් ඇසුරුම් ක්‍රියාවලිය සඳහා යොමු කෙරෙනවා. සොබා දහමේ අපූර්ව උරුමයන් රැසක් පිරි ශ්‍රී ලංකාවේ අපේම ඖෂධීය ශාකසාරයෙන් නිපදවන නැචරලි සෙලෝන් ආයුර්වේදයේ සත්කාරක ගුණයන් එලෙසින්ම ඔබට තිළිණ කරයි. Naturally Ceylon රුව රකින සත්කාරය.